Hello friends, ඉතින් අද සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා YouTube channel එකෙන් ගෙන අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඉතින් ඒ කියන්නේ PTSL එකෙන් ගේන්නේ හරි වෙන තැන් වල නෑ කියලා කියන්නෙත් නෑ, තියෙනවා. ලංකාවෙන් මං දැක්ක තරමින් කොහොමද දන්නේ නෑ, මේක වීඩියෝ මේකෙන් වීඩියෝ වැඩි ඇවිල්ලා නෑ මං හිතන්නේ ලංකාවෙන් හරියට මං දැක්කේ නෑ. හරි ඉතින් මං අද ගෙනල්ලා තියෙන සුපිරි සුපිරි වීඩියෝ එකක් අද ගෙනල්ලා තියෙන ගේම් ප්ලේ මේ අපි 500 සබ්ස්ක්‍රයිබ් ගැහුවා. ඒකට තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. මේ ගේම් එකේ අපි ඉතින් ගේම් ගහන්නේ ගහක, ඒ කියන්නේ සෝරි ගහක ගෙදරක ගෙයක් ඩිසයින් කරන්න තියෙන්නේ. ඉතින් ගෙයක් ඩිසයින් කරන එකේ ඔන්න ඉතින් මුල ඉඳන් බලන් යන් ඔය විදිහට අපි අස් කරගෙන පස් කරගෙන ගිහිල්ලා ඔය විදිහට ෂේප් එකේ වැඩ ටික කරනවා. මේක මේ ෂෝට් වීඩියෝ එකකට දාන්න බැරි කමට මේ විදිහට දැම්මේ මං. හරිද? සමහර විට ෂෝට් වීඩියෝ එකකට වැටෙද්ද දන්නේ නෑ, මේක පාර්ට් 1 විදිහට වැටෙන්නේ. ෂෝට් වීඩියෝ එකක් විදිහට වැටෙද්ද දන්නෙත් නෑ. ඉතින් මේක ෆුල් වීඩියෝ එක ඔයාලට මං දාලා තියෙනවා YouTube channel එකේ. දා තියන්නම්. මේක දැනුම් දීමක් විතරයි බලන්න. ඉතින් 500 subscribe ගහන්න උදව් කරපු හැමෝටම thanks. එහෙනම් අපි ගියා, bye, see you. Hello friends, ඉතින් අද සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා YouTube channel එකෙන් ගෙන අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඉතින් ඒ කියන්නේ PTSL එකෙන් ගේන්නේ හරි වෙන තැන් වල නෑ කියලා කියන්නෙත් නෑ, තියෙනවා. ලංකාවෙන් මං දැක්ක තරමින් කොහොමද දන්නේ නෑ, මේක වීඩියෝ මේකෙන් වීඩියෝ වැඩි ඇවිල්ලා නෑ මං හිතන්නේ ලංකාවෙන් හරියට මං දැක්කේ නෑ. හරි ඉතින් මං අද ගෙනල්ලා තියෙන සුපිරි සුපිරි වීඩියෝ එකක් අද ගෙනල්ලා තියෙන ගේම් ප්ලේ මේ අපි 500 සබ්ස්ක්‍රයිබ් ගැහුවා. ඒකට තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. මේ ගේම් එකේ අපි ඉතින් ගේම් ගහන්නේ ගහක, ඒ කියන්නේ සෝරි ගහක ගෙදරක ගෙයක් ඩිසයින් කරන්න තියෙන්නේ. ඉතින් ගෙයක් ඩිසයින් කරන එකේ ඔන්න ඉතින් මුල ඉඳන් බලන් යන් ඔය විදිහට අපි අස් කරගෙන පස් කරගෙන ගිහිල්ලා ඔය විදිහට ෂේප් එකේ වැඩ ටික කරනවා. මේක මේ ෂෝට් වීඩියෝ එකකට දාන්න බැරි කමට මේ විදිහට දැම්මේ මං. හරිද? සමහර විට ෂෝට් වීඩියෝ එකකට වැටෙද්ද දන්නේ නෑ, මේක පාර්ට් 1 විදිහට වැටෙන්නේ. ෂෝට් වීඩියෝ එකක් විදිහට වැටෙද්ද දන්නෙත් නෑ. ඉතින් මේක ෆුල් වීඩියෝ එක ඔයාලට මං දාලා තියෙනවා YouTube channel එකේ. දා තියන්නම්. මේක දැනුම් දීමක් විතරයි බලන්න. ඉතින් 500 subscribe ගහන්න උදව් කරපු හැමෝටම thanks. එහෙනම් අපි ගියා, bye, see you.